අපි හැමදාම පාවිච්චි කරන දින දර්ශනය. ඒක පිටිපස්සේ හරිම අමුතු පුදුම හිතෙන කතාවක් තියෙනවා කිව්වොත් විශ්වාස කරනවද? හොඳයි අපි බලමු. ඒ අභිරහස් කතාවේ ගැඹුරටම කිමිදෙලා බලන්නයි මේ සූදානම. ඉතින් අපි හොයන්න යන ලොකුම අභිරහස තමයි මේ. ඇයි ජනවාරි 1 වෙනිදා? ඇත්තටම වසන්තේ පටන් ගන්න මාර්තු මාසෙදී අවුරුද්ද පටන් ගත්තා නම් ඒක ඊට වඩා හොඳ නැද්ද? මේ ප්‍රශ්නෙට උත්තර හොයාගෙන යද්දී අපිට පුදුම හිතෙන දේවල් ගොඩක් ඉගෙන ගන්න ලැබෙනවා. හරි. අපේ අභිරහස විසඳන්න පළවෙනි හොඩුවාව අපිට ලැබෙන කෙලින්ම විද්‍යාවෙන්. ඒ තමයි අපි අවුරුද්දක් මනින විදිහ තියෙන පුංචි හරිම වැදගත් ගැටලුවක්. අපි හැමෝම හිතාගෙන ඉන්නේ අවුරුද්ද කියන්නේ දවස් 365යි කියලා නේද? ඒක සම්පූර්ණ ඇත්ත නෙවෙයි. පෘථිවියට සූර්යාවටේ යන්න ඇත්තටම ගත වෙන කාලේ ඊට ටිකක් විතර වැඩි. හරියටම කිව්වොත් දවස් 365යි තව පැය 6කට කිටු කාලයක්. ඔය පේන 365.24222 කියන ඉලක්කමෙන් කියවෙන්නේ අන්න ඒක. ඉතින් මෙන්න මෙතන තමයි අසල් ප්‍රශ්නේ තියෙන්නේ. මේ අමතර පැය 6 අපි ගණන් ගන්නේ නැතුව හිටියොත් මොකද වෙන්නේ? හැම අවුරුදු 4කට සැරයක්ම අපේ දින දර්ශනය සම්පූර්ණ දවසකින් පස්සට යනවා. හිතන්නකෝ අවුරුදු 100ක් විතර යද්දී දවස් 25කින් පස්සට ගිහින්. එතකොට නත්තල එන්නේ රස්නේ කාලෙට, වෙසක් එන්නේ සීතල කාලෙට වෙන්න තියලා තියෙනවා. හැමදේම අවුල් වෙනවා. ඉතින් මේකට හොයාගත්ත සුපිරිම විද්‍යාත්මක විසඳුම මොකක්ද? ඔව්, ඒ තමයි අධික අවුරුද්ද. අපි කවුරුත් දන්නේ ලීප් ඉයර් කියන්නේ. හැම අවුරුදු 4කට සැරයක්ම පෙබ්‍රවාරි මාසෙට 29 වෙනිදා කියලා තව දවසක් එකතු කරලා අර අමතර පැය ටික අපි එකතු කරලා සමබර කරනවා. මේක හරිම දක්ෂ විසඳුමක් නේද? විද්‍යාව කොච්චර වැදගත්ද කියලා මේකෙන් පැහැදිලි වෙනවා. හරි. අමතර පැය 6 ප්‍රශ්නේ අපි විසඳගත්තා. දැන් අපි යමු ඊළඟ ප්‍රහේලිකාවට. ඒ තමයි මාසවල නම්. කවදා හරි හිතලා තියෙනවද සමහර මාසවල නම් ඒ මාස තියෙන පිළිවෙලට කිසිසේත්ම ගැලපෙන්නේ නැහැ කියලා? ඇයි එහෙම වෙන්නේ? ඔන්න මේක දිහා බලන්නකෝ. ලතින් භාෂාවෙන් සෙප්ටෙම්බර් කියන්නේ 7. ඒත් සෙප්ටෙම්බර් කියන්නේ අපේ 9 වෙනි මාසය. ඔක්ටෝ කියන්නේ 8. ඒත් ඔක්ටෝබර් 10 වෙනි මාසය. පේනව නේද හැම එකක්ම මාස දෙකකින් පස්සට ගිහින්. මේ නම් මෙච්චර වැරදියයි. මොකද්ද මේ වෙලා තියෙන්නේ? උත්තරේ හිතනවට වඩා හරිම සරලයි. මුල්ම රෝම දින දර්ශනය අවුරුද්ද පටන් ගත්තේ ජනවාරි මාසෙන් නෙවෙයි. ඒක පටන් ගත්තේ මාර්තු මාසෙන් වසන්තයත් එක්ක. එතකොට බලන්න සැප්තැම්බර් කියන්නේ හරියටම 7 වෙනි මාසය. ඔක්තෝබර් 8 වෙනි මාසය. හැමදේම ගානට ගැලපුණා. පස්සේ කාලෙක ජනවාරි සහ පෙබ්‍රවාරි කියන මාස දෙක මුලට ගෙනාම තමයි මේ මුළු ගණිතයම පැටළුනේ. හොඳයි. ඉතින් රෝමවරු ජනවාරි සහ පෙබ්‍රවාරි මාස දෙක මුලට ගෙනාවා. ඒත් ඊළඟ ප්‍රශ්න තමයි ඇයි අවුරුද්දේ ආරම්භය විදියට ජනවාරි මාසයම තෝරගත්තේ? මේකට හේතුව හැංගිලා තියෙන්නේ විද්‍යාවේ නම් නෙමෙයි. ඒක තියෙන්නේ දෙවියන්ගේ කතාවල. ජනවාරි මාසෙට එනම ලැබෙන්නේ ජානුස් කියන බලවත් රෝම දෙවියාගෙන්. එයා හරිම විශේෂයි. මොකද? එයාට මුහුණු දෙකක් තිබුණා. එක මුහුණක් හැම වෙලේම අතීතයේ දිහා බලන් හිටියා. අනිත් මුහුණ හැම වෙලේම අනාගතයේ දිහා බලන් හිටියා. ඇත්තටම පරණ අවුරුද්දක් ඉවර වෙලා අලුත් අවුරුද්දක් පටන් ගන්න මොහොත සංකේතවත් කරන්න මීට වඩා හොඳ දෙවි කෙනෙක් තවත් ඉන්නවද? අපි දැනන්නේ අපේ කතාවේ අන්තිම සමහර විට නාටකීයම කොටසට. මේ කියන්නේ යන්නේ දින දර්ශනයෙන් දවස් 10ක් සම්පූර්ණයෙන්ම අතරදහන් වෙච්ච අමුතුම සිද්ධවීමක් ගැන. මෙහෙම හිතන්න. අවුරුදු 2585 මාසය ඔක්තෝබර් දවස් 4 වෙනිදා. බැලුමට හරිම සාමාන්‍ය දවසක් වගේ පෙන්වුනට මේ දවස් ඉතිහාසයේ සුවිශේෂීම දවසක් වුණා. හොඳයි. පොඩි ප්‍රශ්නයක්. පළව 4/4/82 ඔක්තෝබර් 4 වෙනිදාට පස්සේ ආපු දවස මොකද්ද? ඔක්තෝබර් 5 වෙනිදා කියලා නේද හිතෙන්නේ? ඒකනේ වෙන්න ඕනේ. නෑ. ඊළඟ දවස උනේ ඔක්තෝබර් 15 වෙනිදා. ඇත්තටම ඔක්තෝබර් 4 වෙනිදා රෑ නිදාගත්ත මිනිස්සු පහුද උදේ නැගිට්ටේ ඔක්තෝබර් 15 වෙනිදාට. දවස් 10ක් ඒ කියන්නේ ඔක්තෝබර් 5 ඉඳන් 14 වෙනකම් දවස් දින දර්ශනයෙන් සම්පූර්ණයෙන්ම අයින් කරලා දැම්මා. ඉතින් ඇයි මෙහෙම දෙයක් වුනේ? හේතුව තමයි ශතවර්ෂ ගානක් තිස්සේ පරණ දින දර්ශනයේ එකතු වෙමින් තිබුණු අර පුංචි දෝෂය. ඒක ලොකු ප්‍රශ්නයක් වෙලා තිබුණා. ඉතින් 13 වෙනි ග්‍රෙගරි පාප් වහන්සේ මේක නිවැරදි කරන්න අපි අදටත් පාවිච්චි කරන ග්‍රෙගරි දින දර්ශනය හඳුන්වා දීලා එක රැයකින් දවස් 10ක් ඉතිහාසයෙන් අයින් කරලා දැම්මා. ඉතින් මේ මුළු කතාවෙම අපේ හිතේ එක ලොකු ප්‍රශ්නයක් ඉතුරු වෙනවා නේද? කාලය කියන්නේ ස්වභාව ධර්මයේ වෙනස් කරන්න බැරි නීතියක්ද? එහෙම නැත්නම් දවස් එකතු කරමින් අඩු කරමින් මිනිසා විසින්ම තමන්ගේ පහසුවට හදාගත්ත දෙයක්ද? ඒක ටිකක් හිතන්න වටින ප්‍රශ්නයක්.